සංවර්ධනය කියන එක අපේ පවුලේ සංවර්ධනය, අපේ පෞද්ගලික සංවර්ධනය, අපේ රටේ සංවර්ධනය ගැන කියද්දි මොකද්ද අපි හිතන්නට ඕනේ? හිතන්නට ඕනේ අපි යම් යම් දේවල් එකතු කර ගැනීම නෙමෙයි. අපි විශේෂයෙන්ම නැති බැරි අයට පිහිට වෙමින් ආත්මාර්ථකාමී විදියට හිතන්නේ නැතුව පරාර්ථකාමී විදියට හිතලා කුරුසියේ ඇනගහලා තමන්ගේ සේ සතම අන්තිම ආත්ම ගෞරවය පරා නැති කරගත්තු ඒ ස්වාමින් වහන්සේට කරන උපහාරයක් ලෙස අපි අපේ දිලිඳු සහෝදර සහෝදරියන් ගැන මීට වඩා ලොකු අවධානයක් දිය යුතුයි. අපේ දිලිඳු අය ගැන මීට වඩා අපි අවබෝධයෙන් කටයුතු කරන්නට ඕනේ කියන එක මම විශ්වාස කරනවා. ඒ නිසා අතිගරු ජනාධිපතිතුමාටත් රජයටත් අනිකුත් දේශපාලන ක්ෂේත්‍රයේ සියල්ලන්ටත් මම ඉල්ලා සිටිනවා ඒ අයගේ මේ රටේ ඉන්න දිලිඳු ජනතාවගේ හදවත ගැන, හද ගැස්ම ගැන හිතන්න. මේක තමයි අපේ රටේ නත්තල කියලා කියන්නේ. නැත්තම් මේ නත්තල කියලා කියන්නේ මේ බොරු ආටෝප නෙමෙයි. Not these decorations that mean නත්තල. Christmas is not these decorations. Christmas is not all the gala dinners that are advertised in the papers. Gala dinner, all night dinner and so on. This is not